දැන් මේ අලුතෙන් ඇඩ් කරගත්ත ලයිචෙස් account එකට ප්‍රොෆයිල් picture එකක් එහෙම දාගන්න ගොඩක් කට්ටිය කැමති ඇති. ඉතින් ඒ ගැන තමයි මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. බොහොම ලේසි step by step follow කරන්න තියෙන ඔයාලට. මම කියලා දෙන වැඩ ටික. මුලින්ම ඔයාලා කරන්න ඕන මෙන්න මේ settings icon එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ඇති. edit profile කියලා එකේ නම තියෙන. ඒක ක්ලික් කරලා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් options ගොඩාක් තියෙනවා. එතන biography කියලා එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් biography වගේම social media links කියලා තව එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. කොහොමද ඔයාලට කරන්න තියෙන්නේ මේ edit profile කියන එකේ biography වලදී මම ඔයාලට කියලා දෙන්නම් link එකක් ගන්න ක්‍රමයක් තියෙනවා. ඒ link එක ගන්න ඊට පස්සේ ඔයාලට පුළුවන් බොහොම පහසුවෙන් profile picture එක add කරගන්න. right දැන් ඔයාලට කරන්න තියෙන බොහොම සරල දෙයක් මම description එක පල්ලෙහා link එකක් දාලා ඇති. එතන මේ link එක ක්ලික් කරලා මෙන්න මේ website එකට එන්න imgur.com/upload මෙතෙන්ට ගිහලා ඔයාලා ප්‍රොෆයිල් පික්චර් එක විදිහට ඇඩ් කරගන්න කැමති පින්තූරේ මෙතන ඇඩ් කරන්න දෙන්න. ඉතින් මෙතෙන්දි මම choose photo or video කෙනෙක් ක්ලික් කරලා මගේ කම්පියුටර් එකෙන් තෝරලා දෙනවා මට ඇඩ් කරන්න ඕන ෆොටෝ එක. right ඔන්න මම මගේ කම්පියුටර් එකෙන් අදාළ ෆොටෝ එක තෝරලා දුන්නා. දැන් මේක අපි අප්ලෝඩ් වෙනකන් ටික වෙලාවක් බලාගෙන ඉන්න ඕන මේ වෙබ්සයිට් එකට imgur.com කියන. ඊට පස්සේ ඔයාලට මැසේජ් එකේ අප්ලෝඩ් කම්ප්ලීට් කියලා එතන බලා ගන්න පුළුවන් copy link කියලා බටන් එකක් තියෙනවා අපේ ෆොටෝ එක ගාව. ඉතින් ඔයාලගේ ෆොටෝ එක ටිකක් පැහැදිලි ෆොටෝ එකක් වෙන තරම හොඳයි. මම ඉතින් අපේ SSE official logo එක ඇඩ් කරගත්තා. ඉතින් මම copy link කියන එක වුණා. දැන් මේ විදිහට ඔයාලා copy link කියන එක එබුවට පස්සේ ආපහු ඔයාලා යන්න ඕන Lichess එකේ මම අර පෙන්නපු settings වෙතට. ඔයාලට මතක නැත්නම් අපි ආපහු මෙතෙන්ට ආව විදිය කොහොමද කියලා ඔයාලට කරන්න තියෙන ඔයාලගේ ප්‍රොෆයිල් පේජ් එකට යන්න. ඒකට යන්න පුළුවන් account එක නම ක්ලික් කරලා ප්‍රොෆයිල් කියන එක. ඒ විදිහට ප්‍රොෆයිල් පේජ් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් settings icon එක edit profile කියලා icon එක මෙතන. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා වටනවා මෙතන biography කියන එකට. biography කියන එකට අර ඔයාලා copy කරගත්ත link එක paste කරන්න තියෙනවා. මෙන්න මෙතන paste කරන්න තියෙනවා. දැන් මෙහෙම paste කරාට පස්සේ ඔයාලට save button එක එහෙම නැත්නම් submit button එක ක්ලික් කරනවා. submit button එක ක්ලික් කරාට පස්සේ success කියලා වැටලා දෙනවා. ඒ වගේම අපිට දැන් බලා ගන්න පුළුවන් අපි අලුතෙන් add කරපු profile picture එක. එතන ඔන්න දැන් ඔයාලා දන්නවා කොහොමද Lichess එක ලස්සන profile picture එකක් add කරගන්න කියලා. ඊළඟට ඔයාලා බලන්න හදන්නේ කොහොමද Lichess එකේදී tournaments play කරන්න කියලා.